අද මම ඕගොල්ලන්ට අරන් ඉන්නේ ඕගොල්ලන් මගෙන් ඉල්ලපු රෙසිපි එකක්. මේක මම ටික දවසකට කලින් ඕගොල්ලන්ට ගේන්නම් කිව්වට නමුත් මට අමතක වෙලා තිබ්බ දෙයක්. ඒ නිසා ඕගොල්ලන් මට මතක් කරපු වෙලාවේ මට හිතුණා ඉක්මනින්ම දැම්මොත් හොඳයි කියලා. ඉතින් මේක කෙසෙල් වලින් හදන අයිස්ක්‍රීම් එකක් පොඩ්ඩන්ට. මම කෙසෙල් දෙකක් අරන් තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් හොඳට ඉදුණු කෙසෙල් ගන්න. ඉතින් ප්‍රමාණය අයිස්ක්‍රීම් එකක් නේ අපි හදන්නේ. ඉතින් ප්‍රමාණය ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට අවශ්‍ය තරමට අරන් හදන්න පුළුවන්, වරදින්නේ නැහැ. ඊට පස්සේ මේ විදිහට කපාගෙන වහලා ෆ්‍රීසර් එකේ තියෙනවා පැයක් විතර. ඉතින් මේ ඊට පස්සේ මේ තියෙන්නේ මම ෆ්‍රීසර් එකේ පැයක් තියලා එළියට ගත්ත කෙසෙල් ටික. හොඳට හයි වෙලා තියෙන්නේ. ඉතින් මේ ටික බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. මේකට ඔයගොල්ලන්ට පුළුවන්, ඔයගොල්ලන්ට මතක ඇති මම මීට ටික කාලයකට කලින් ගෙනාවා නිව්ටෙලා එකක් හදන විදිහ. ඒක එකතු කරලා තමයි මම මේ අයිස්ක්‍රීම් එක හදන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒ වෙනුවට යෝගට් එකක් වුණත් එකතු කරන්න. මේ තියෙන්නේ නිව්ටෙලා රෙසිපි එක. ඕගොල්ලන් බලපු නැති අයට ඒක බලන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික එකතු කරලා බ්ලෙන්ඩර් කරගන්නවා. ඉතින් නිව්ටෙලා නැති කෙනෙකුට ඕගොල්ලන්ට පුළුවන් බබාලට දෙන යෝගට් එකක් වුණත් එකතු කරන්න. පැණි රසට කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඕගොල්ලන් ළඟ තියෙනවා නම් වැල්ලා ටිකක් එකතු කරන්න, වැල්ලා බින්දුවක් දෙකක්. එහෙම නැතිනම් ඒත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ දෙක විතරක් එකතු කරන්න පුළුවන්. යෝගට් එකක් ගන්නවා වුණත් ඕගොල්ලන්ට සීනි අවශ්‍ය නැහැ එකතු කරන්න. යෝගට් එකේ තියෙන පැණි රසයි ඊට පස්සේ කෙසෙල් වල තියෙන පැණි රසයි හොඳටම ප්‍රමාණවත් බබාලට. ඉතින් මේ තියෙන්නේ මම මේ හදාගත් එක. මම මේක මේ විදිහට මෙහෙම ෆ්‍රීසර් එකට දානවා තවත් පැයක් දෙකක් වගේ. ඊට පස්සේ මේ තියෙන්නේ පැය දෙකක් විතර මම තිබ්බා. ඊට පස්සේ මේ හැදිලා තියෙන විදිහ. ඉතින් මේක බබාලට අපිට පුළුවන් මේ විදිහට කෑමට දෙන්න. ඉතින් කඩේ ගන්න එකේ ගොඩක් සීනි දාලා තියෙනවා. ඒ නිසා අපිට පුළුවන් මේ විදිහට පළතුරු ඕනම පළතුරු එකකින් හදන්න පුළුවන් ඕගලන්ට මේ විදිහටම. එහෙනම් ඕගලන්ට ආයෙමත් රෙසිපි එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගලන් හැමෝටම.